రూపమవన సూస్తరే, హీన విందిన శాస్తరే, లోకె దకిన పోస్తరే, శిరస విటరై అప్పె మోస్తరే. లస్సన దవసక్ వేవా, లస్సన దవసక్ శిరసై మోస్తరే. ఐవన్ ప్రార్థనా కరణ శిరసాయి మోస్తరే మోస్తర అందిన అపూర్వ మినిస్సు అపి కెటు ఎనవకిల బొందాకారో బదన్నవా మే లస్సన దవసక్ ఉదేట అపిత్త ఎకతు వెలా కల్పనా కరణవా అపి అది దవస కొహమద లస్సన కరగాన్ని అనాగతే కొహమద లస్సన కరగాన్ని జీవితే కొహమద హెమదామ లస్సనట ఇన్ని కల్పనా కరణే కియన విషయ మే లస్సనత్ ఎక్క గొడక్ సంబంధిల కటయుతు కరణవా మే హెమదేత్ ఎక్కమ ఉపదేశకవరెక్క ఎక్క అపిట కథాబహ కరణ తీరునం అపే జీవితే కల్పనా కరణే కరగాన్న ఏక టికక్ హొందయి కియల హితెనవా. අපි පහුගිය කාලෙම ජීවිතේට ඉඩ දෙන්න මේ වැඩසටහන් කාල රාමුවේ ලස්සන දවසක් කියලා පැයක් වෙන් කරගෙන ඒ වගේ රටේ දිනපු ලස්සන මිනිසුත් එක්ක කතා බහ කරා. අද කවුද අපිත් එක්ක එකතු වෙන්නේ? ඔබ බලන් ඉන්නේ කවුරු එන කන්ද බලමු. මේ ඔහු ගැන රූප පෙළක්. අශෝකා රූපසිංහ. අශෝක අශෝකා අශෝකාද අශෝකද අශෝකා අශෝකා කවුද මෙහෙම කියන්න ගත්තේ? ඒක මමමයි කියන්න ගත්තේ. මගේ නම මට ඔනිදෙන්න කියන්න ඕනේ නේද? ඒ අන්න ඒකයි. මොන කාලේ ඉඳලාද? මම දන්න කාලේ ඉඳලා මම අශෝකා රූපසිංහ කියලා තමයි මම හඳුන්වන්නේ. ඔබ උපදින්නේ 1965 ජූනි 18. 1965 ජූනි 18 උපදිච්ච මිනිස්සෙක්. අද අපි මේ වැඩසටහනට එක්කගෙන එනවා. දැනට අශෝකා කියන නම විතරයි ඔබ දන්නේ. හැබැයි ටිකක් කතා බහ කරගෙන යනකොට මෙතුමා කොයිතරම් වටිනවද කියන එක අපිට හොයාගන්න පුළුවන්. මම මුලින්ම අහන්නේ ඔබ කවුද කියලා කියන්න කලින් ඔබගේ අම්මා තාත්තා ගම මේ දේවල් ගැන මම දැනගන්න කැමතියි. මට තප්පරයක් දෙන්න මේ මට සිරසට පොඩි ස්තුතියක් කරන්න ඕනේ. මොකද මම විශ්වාස කරනවා මේ සිරස අද මේ කරන්නේ මම විදේශගත රැකියාවක් කරන පුද්ගලයෙක් නිසා. ඒ විදේශිකයන් ඒ විදේශගතව වැඩ කරන අනේක විදු දුක්ගහට විඳින ඒ මනුස්සයෝ නියෝජනය කරන පුද්ගලයෙකුට කරන උපහාරයක් හැටියටයි අද මේ වැඩසටහන මම දකින්නේ. ඔව් දැන් ඔබතුමා අහුව ප්‍රශ්නයක් මම මගේ අම්මා තාත්තා මොනවද කරේ කියලා. ඔව් මගේ අම්මා මගේ අම්මා ඉස්පිරිතාලයක හොස්පිටලයක නොච්චයගම හොස්පිටලයක වැඩ කරේ. බොහොම පොඩි රැකියාවක්. තාත්තා ඇම්බියුලන්ස් ඩ්‍රයිවර් කෙනෙක්. තව ඔබතුමා අහුවේ නෑ සහෝදර විස්තර ගැන. අම්මා ලීලාවතී මැණිකේ සෙනවිරත්න. ලීලාවතී මැණිකේ සෙනවිරත්න. තාත්තා W.A. ධර්මසේන. W.A. ධර්මසේන. තාත්තගේ ගම කොහෙද අම්මගේ ගම කොහෙද? තාත්තා මිරිගම පැත්තේ කල්ලෙලිය කියන ගමේ. අම්මා රත්මලානේ. ඒතකොට මේ නොච්චියාගම කොහොමද මේකට සම්බන්ධ වෙන්නේ? මේගොල්ලෝ ඉතින් රජයේ සේවකයෝ. ඒ කාලේ අපි දැන් මේ කතා කරන්නේ අවුරුදු 50කට පුරාණ ඉතිහාසයේනේ. ඉතින් එහෙට අනුරාධපුරයට ගියා රැකියාවට ඊට පස්සේ එහෙ ඉරවුණා. එහෙම නතර වුණා. ඉතින් මම ඉපදුනේ නොච්චියාගම අනුරාධපුර හොස්පිටල් එකේ. මම ඉතින් මම කියන්නේ මම අනුරාධපුර කියලා. ඉපදුනේ අනුරාධපුරේ. වැඩිපුර ජීවත් වුණේ තනරාධපුරේද? ඔව් මම ජීවත් වුණේ ඉගෙන ගත්තේ විශ්වවිද්‍යාලයට එනකම් මම ඉගෙන ගත්තේ අනුරාධපුරේ. එහෙනම් අනුරාධපුරේ කොල්ලෙක්. අනුරාධපුර කොල්ලෙක්. මම කැමතියි දැනගන්න ඔබතුමාගේ පවුලේ ඔබතුමාගේ දෛවංකයේ වාසනාවන්තකගේ නමය කියලා. කියන්නේ පවුලේ නම දෙනයි ඔබතුමත් නමය. මම 9 වෙනියා. මගේ දෛවංකයක් 9. කවුද අක්කලා අයියලා කීදෙනෙක් ඉන්නවද? ඒගොල්ලෝ මොනවාද කරන්නේ? මට වැඩිම ලක්කලා 6 දෙනෙක් ඉන්නවා. අයියලා දෙන්නෙක් ඉන්නවා. එක අයියා කෙනෙක් දැන් ඇතර අපිත් සමග නැහැ. අනිත් අයියා ඉන්නවා. ඒගොල්ලෝ දැන් නම් ඔක්කොම වගේ රිටයර් වෙච්ච කට්ටිය. රාජ්‍ය සේවයේ තමයි සියලුම දෙනා වැඩ කරේ. ගුරුවරු, දොස්තරවරු එහෙම ඉන්නවා මගේ පවුලේ. අපි මේ කතා කරන්නේ අශෝක රූපසිංහ මැතිතුමත් එක්ක. එතුමා ජ්‍යෙෂ්ඨ බැංකු උපදේශකවරයෙක්, ව්‍යාපාර උපදේශකයෙක්, කථිකාචාර්යවරයෙක්. මම ඔහු කවුද කියලා කියන්නම් මෙන්න මේ විදිහට. දැනට කටාර් නැෂනල් බැංකුවේ නැත්නම් කටාර් ජාතික බැංකුවේ කුවේට් ශාඛාවේ මූල්‍යංශ ප්‍රධානී විදිහට වැඩ කටයුතු කරන 2014 ඉඳලා. ඊට කලින් සුරකුම්පත්හා විනිමය කොමිෂන් සභාවේ මුදල් හා පාලන අංශයේ හිටු ප්‍රධානී මේ ශ්‍රී ලංකාවේ. මේ ශ්‍රී ලංකාවේ. ශ්‍රී ලංකාවේ.
KPMG කියන අපි දන්නවා ඔඩිට් ෆර්ම් එකක් තියෙනවා. මේ ආයතනයේ හිටපු විග්‍රහණ ජේසුන්දාරි කෙනෙක් ලංකා බැංකුවේ CFO විදිහට එහෙම නැත්නම් මූල්‍යංශයේ ප්‍රධාන විදිහට කටයුතු කරා. හිටපු කලින් කටයුතු කරා. කටාර් කොමර්ෂල් බැංකුවේ මූල්‍ය පිළිබඳව හිටපු ප්‍රධානියෙක් විදිහට කටයුතු කරා. මේ විදිහට මූල්‍යමය ශේත්‍රයේ ඉතා විශාල වගකීමක් දරපු කෙනෙක්. මේ ශේත්‍රයන්හි අපි සාමාන්‍යයෙන් ඔවුන් එක්ක වැඩිපුර කතා බහ කරන්නේ නැහැ. අද මෙතුමාව දකිනකොට අපිට පේනවා හාමෝනියම් එකක් සර්පිනාවකුත් මෙතන තියෙනවා. මේක දැක්කොත් ඔබට තේරෙයි මෙහෙම කෙනෙක් එක මොකද මේ සර්පිනාවක් තියෙන්නේ. ඊට පස්සේ මගේ පිටියස් පැත්තෙන් JNB සංගීත කණ්ඩායමක් ඉන්නවා. JNB සංගීත කණ්ඩායම ඇයි මෙතනට ඇවිල්ලා තියෙන්නේ? මේ සියල්ල අපිට අද දවසේදී කතා බහ කරන්න පුළුවන්. මේ නොච්චියාගම 1965 දී හිටපු පොඩි කොල්ලෙක් තමයි අද මේ වගේ රටට වැදදායි පුද්ගලෙක් බවට පත් වෙලා තියෙන්නේ. ඔහුගේ සේවය මොකක්ද? ඔහු මේ වෙනකොට කරලා තියෙන දේවල් මොනවද කියලායි අපි කතා බහ කරන්න හදන්නේ. සර් මම කැමතියි ඔබත් එක්ක කතා කරන්න. හිතන පතන විදිය වෙනස් විදිහේ මිනිස්සෙක් විදිහට අපි ඔබ අඳුරගන්නේ. අද ඊයේ විතරක් නෙවෙයි ලංකා බැංකුව ලංකාවේ පළවෙනි බැංකුව අතරට ගේන්න ඔබ මහන්සි වුණා. ඒක රජයේ බැංකුවක්, රජයේ බැංකුවක්. ඒ විතරක් නෙවෙයි විවිධ සේවාවන් වලදී ඔබ මූල්‍යමය පැත්තෙන් මූල්‍ය කටයුතු කළමනාකරණය සම්බන්ධයෙන් විශේෂ ප්‍රාමාණිකයෙක්. මම දැනගන්න කැමතියි නොච්චියා ගමින් ගත්තු ආභාසය මොකද්ද? පොඩි කාලේ ඉස්කෝලේ යනකොට ඔබතුමා ඉගෙන ගත්ත දේවල් මොනවාද ඉස්කෝලේ පැත්තේ? පොඩි කාලේ ඉගෙන ගත්ත දේවල් අනේක විදයි. පළවෙනියෙන්ම අම්මගෙන් ඉගෙන ගත්ත පාඩම් ටිකක් තියෙනවා. තාත්තගෙන් ඉගෙන ගත්ත පාඩම් ටිකක් තියෙනවා. ගමෙන් ඉගෙන ගත්ත පාඩම් ටිකක් තියෙනවා. අම්මගෙන් ඉගෙන ගත්ත පාඩම් තමයි ඇත්තටම මගේ ජීවිතේ ආලෝකමත් වෙන්න හේතු වුණේ. ඒක තමයි දැන් يعني කොහොමද මේ දුම් කම් කටළු කළමනාකරණය කරන්නේ? يعني ක්‍රයිසිස් මැනේජ්මන්ට් කියලා කියන්නේ ඉංග්‍රීසියෙන්. ඒ දුක්ඛම් කටළු කළමනාකරණයට පොතක් පතක් කියවන්න අවශ්‍ය නැති තරමට අපේ අම්මලා මේ පාඩම් අපිට ඉගැන්නුවා. ඕනම දුක්ඛම් කටළුවකදී නොඇටි සිටින්න, නොසැලී සිටින්න තරම් පෞර්ෂයක් වර්ධනය වෙන ආකාරයේ පාඩම් ටිකක් අපට කියලා දුන්නා. ඒ පාඩම් අපිට අනේක විදව උපකාරී වුණා. ජීවිතයේ ඉදිරි ගමන මේ ගමනේ හම්බෙච්ච සියලු කම් කටළු හමු වෙන සෑම අවස්ථාවකම ඒ අර මාතාව දුන්නු පාඩම මතක් වෙනවා. එතකොට මේව හරි සරල දේවල්. gedara බාලයන්නේ පවුලේ බඩ පිස්සනේ. අක්කලා 6 දෙනයි, අම්මයි කියන්නේ කාන්තාවම 7 දෙනෙක්. සාමාන්‍යයෙන් මේ වැඩසටහන් බලන්නේ උදේට වැඩි වශයෙන් gedara ඉන්නේ කාන්තාව කියලා අපි විශ්වාස කරන්නේ. ඊට අමතරව YouTube හරහා එමු විතා විශාල ප්‍රමාණයක් මේ වැඩසටහන් නරඹනවා. ඒ වගේම තමයි Facebook එකෙන් විවිධ සමාජ ජාලවලින් මේ වැඩසටහන් නරඹනවා. මට කාන්තාවන් නරඹන නිසාම ඔබ පොඩි කාන්තාවන්ට යට වෙලා හැදිච්ච චරිතයක්. මොකද අක්කලා 6 දෙනෙකුයි අම්මයි ඉන්නවා කියලා කියන්නේ හැරෙන්නවත් හම්බෙන්නේ නැහැ ඔවුන්ගේ අනුදැනුම නැතුව. ඒ කාලේ ඔබ ලැබපු අත්දැකීම කොහොමද? කාන්තාව කොහොමද ගෙදර කළමනාකරණය කරා වෙන්න පුළුවන්? නැත්නම් ඕනට වැඩිය පරිස්සම් කරා වෙන්න පුළුවන්? නැත්නම් ඒ මුකුත්ම කරේ නැද්ද? නෑ. කළමනාකරණයේ ඇත්තටම කළමනාකරණයේ පටන් ගන්නේ කාන්තාවගෙන් ගෙදර මෑණියන්දගෙන්. ඊට පස්සේ ඒක ටිකෙන් ටික යනවා පල්ලෙහාට දරුවන්ට. පළවෙනිම යන්නේ කාන්තාව, ඒ කියන්නේ අපේ අක්කලාට. සෑම දෙයක්ම කළමනාකරණය කරන්න කාන්තාව මං හිතනවා දක්ෂයි පිරිමියට වඩා. ඒ කියන්නේ සකසුරුවම පිරිමියෙකුට කරන්න බැරි කාර්යයක්. ඒක හරි අමාරුයි අපිට කරන්න. නමුත් ඒක කාන්තාව අති දක්ෂ ලෙස කරනවා. ඉතින් ඒක ඉතාම හොඳ පාඩමක් අපිට කළමනාකරණයේදී. ඒවත් ඒ පාඩම් අපි අක්කලාගෙන් අම්මලාගෙන් මිස වෙන කාගෙන්වත් ඉගෙන ගන්න බෑ. ඒක පාසලකින්වත් යුනිවර්සිටි එකකින්වත් පොත්පත් කියලා ඒ ඉගෙන ගන්න පුළුවන් පාඩමක් නෙමෙයි ඒක. ඒක ඒගොල්ලන්ගේ විසින්ම ඒගොල්ලෝ විසින්ම අධ්‍යයනයක යෙදিলা අපි ඒගොල්ලෝ පිළිබඳ අධ්‍යයනයක යෙදিলা අපි දැකලා අපි ඒවා ඇඟ ඇතුළට කාවැදිච්ච ඒවා ඇඟ ඇතුළේ රෙජිස්ටර් වෙච්ච දේවල්. සිටුේෂනල් මැනේජ්මන්ට්. ඒ වෙලාවේ ගෙදර ඒ තියෙන දේටයි කළමනාකරණය හැදෙන්නේ. එහෙම නැතුව මුළු සමාජය දිහා බලලා නෙමෙයි. ඔව් ඒක මේ කියන්නේ පොතක් පතක් බලලා ගන්න පුළුවන් එකක් නෙමෙයි. ස්ථානෝචිතව කොහොමද මේ සිටුේෂන් ඒ ස්ථාන ඒ සිටුේෂන් හෑන්ඩල් කරේ. ඒවා ඇත්තටම ඩීප්ලි අපේ හිතවත් හැත් ඇතුළේ රෙජිස්ටර් වෙනවා, ලියාපදිංචි වෙනවා. මේක ප්ලේ කරන්න පටන් ගත්තේ කවද ඉඳලාද? කවද්ද හාමෝනියම් එක වාදනය කරන්න පටන් ගත්තේ? මම පුංචි කාලේ මට අවුරුදු 10කටත් වඩා අඩුයි මම 4 වෙනි පන්තියේ ඉන්න කාලේ අපිට අපේ අම්මට තේරුණා අපට සංගීතය ටිකක් පුළුවන් කියලා. අපේ අම්මා සංගීතයට හරි මාදරේ. ඉතින් මේ සර්පිනාවක් ගෙදර තිබුණ නැහැ. අම්මා ණය වෙලා ඒ කාලේ පඩිය රුපියල් 250යි. ඉතින් කණ්ඩේ ඉන්නවා 14 දිනක් විතර ගෙදර. හිතා ගන්න පුළුවන් මේ මොනතරම් වේල් ප්‍රමාණය බඩගින් ඉන්නද කියලා ඒ කාලේ. ඒ කියන්නේ 14 වැඩි කිරීම 3 කියන්නේ කීයද එතකොට? දැන් 42ක් කෑම් වේල් 42ක් රජේසේවකයට කරන්න බෑනේ අද. ඒක කරන්න බෑ. ඉතින් අදත් බෑ, එදත් බෑ.
එතකොට හිතාගන්න පුළුවන් මේ ඒ තත්ත්වය තුළ මේ මුළු මාසකම පඩියක් වෙන් කරලා එතුමිය මට මතකයි තාම රුපියල් 50 ගානේ මේක ගෙව්වා මාස පහක්. ඒකෙන් ලද පුහුණුව තමයි මේ තාම මම මේක විශේෂඥෙක් ප්‍රඥෙක් නෙමෙයි. නමුත් මම විශේෂඥ ගොඩක් ඉස්සරහා මුණ දීලා තියෙනවා මේකත් සමග. මට පුළුවන් වෙලා තියෙන ඒ අවස්ථාව කල්පනා කරන්න. පළවෙනි කොටස බලමු. ඒ කියන්නේ මට දැන් මේක සෙල්ලම් කරන්න. දැන් සෙල්ලම් කරන්න. වාදනය කරන්න. අපි දෙන අවස්ථාව. හොඳයි මම ඉතාල ආශා කරන පරණ සින්දුවක් සෙල්ලම් කරන්න. හරිමි රජසපා. අද ලස්සන දවසක කතා කරන්නේ අශෝකා රූපසිංහ මහත්මයාත් එක්ක. එතුමා ජ්‍යෙෂ්ඨ බැංක උපදේශකවරයෙක්. හැබැයි අද කලාවත් එක්ක සම්බන්ධ වෙලා ඒ දේවල් ගැන කතා බහ කරන්න සූදානම්. ශ්‍රී ලංකාවෙන් වෙන රටකට ගිහිල්ලා ජීවත් වෙනකොට මේ ලංකාව පිළිබඳව තියෙන දැනීම සහ ලංකාව ගැන දැනෙන දේ ටිකක් වැඩි සාමාන්‍යයෙන් ලංකාවේ ඉන්න මිනිස්සුන්ට වැඩිය. මොකද පිටට ගියාට පස්සේ තමයි වැඩිපුර මෙහි වටිනකම තේරෙන්නේ. ඒක තව පැත්තක් තියෙනවා. වටින මිනිස්සු අපේ රට තියාගන්නෙත් නැති කතාවක් මේ වෙලාවේ මේ කාලෙදි වැඩි වශයෙන් කතා බහට ලක් වෙනවා. මම කැමති ඔබතුමාගෙන ඔබතුමා දැනට කටාර් නැෂනල් බැංකුවේ මූල්‍ය අංශ ප්‍රධාන ඉදිරිපත් වැඩ කටයුතු කරන 2014 ඉඳලා දැන් අවුරුදු 5කට ආසන්න කාලයක්. පොඩි කාලේ ගැන ගත්තොත් එහෙම නොචියාගම හිටපු මේ පුංචි දරුවා නොචියාගමින් එහෙ යනකම් ලංකාවෙන් වෙන රටකට යනකම් ලංකාවේ තමයි හැමදේම කරේ. ඔබගේ ජීවිතයේ ඉතා විශාල හැලහැප්පීම් ප්‍රමාණයක් අපි දැකලා තිනවා අහලා තිනවා විශේෂයෙන් මා ඔබතුමාව දන්න නිසා මම මේ පිළිබඳව දන්නවා. අද සූදානම් සමාජගත කරන්න මෙන්න මෙහෙම චරිතයක් කියලා. පුංචි කාලේ පුනරුත්පත්තිය කිව්වා. මොකද්ද මේ පුනරුත්පත්ති කතාව? කවුද කිව්වේ ඔය කතාව? කවුරු ඔය මේ කතාවක් කියනවා? අපේ අම්මලා මට කියලා තියෙනවා පුනරුත්පත්තියම කිව්වයි කියලා. ඒ කියන්නේ මතක නැද්ද කවුරු ගැනද කියන්නේ? මට අන්ත මතකයි දල මතකයක් තියෙනවා. නමුත් සම්පූර්ණ කතන්දරේ මම අපේ ආච්චි අම්මගෙන් අහලා තමයි දැනගත්තේ. يعني අන්තං බහ තෝරන කාලේදී මම කියලා තියෙනවා මම මෙහෙම කාපු බීපු මිනිහෙක් නෙමෙයි. ඒ කියන්නේ දින කෑමකවත් කාලත් නැහැ මම. මගේ අම්මා ඔහම නෙමෙයි කණ්ඩ දුන්නේ. එතකොට අම්මා අහලා තියෙනවා කොහෙද ගෙවල් විස්තර. එතකොට කියලා තියෙනවා මේ කෝච්චි පාරක් අයිනේ තිබුණේ ගෙදර. ඉතින් ඒ කාලේ අපි කෝච්චියක් දැකලවත් නැහැ. කෝච්චියක් කියන එක අපේ අක්කලවත් දැකලා නැහැ. ඉතින් කෝච්චිය ගැන විස්තර අහනකොට කෝච්චිය ගැන විස්තර කියලා තියෙනවා මේ යකඩ ෆීල්ඩ් එකක් උඩ යන්නේ. යකඩ රෝද තියෙන්නේ ලොකු රෝද ලොකු සද්දයක් දානේ. ඒ වගේ ඒක ඩිස්ක්‍රයිබ් කරලා තියෙනවා. ඉතින් ඒක හින්දා මාව එක් කරන් ගිහිල්ලා පෙන්නවලු තඹුත් තේගමට මේ කෝච්චියක් එනකන් බලාගෙන ඉඳලා මේ පෙන්නවලු මෙන්න කෝච්චිය කියලා. ඒ අම්මලා එක දකින්න ඕන නිසා. ඔන්න වගේ ගොඩාක් විස්තර කියලා තිනවා අපේ අම්මත් සහ ගුරුවරුත් ඒගොල්ලන්ට ඇඩ්වයිස් කරලා තිනවා මේ අහන්න එපා වැඩිය. ඒකට යා හොයාගෙන යයි කියලා. ඒක නිසා ඒක එච්චර ගිහිල්ලා නැමුත් සෑහෙන මට්ටමකට ඒක කියලා තිනවා කියලා මම දන්නේ. නොච්චියාගම විද්‍යාදර්ශ මහවිද්‍යාලෙ මුලින්ම ඉගෙන ගන්නේ. ඔව් මම යන කාලේ ඒක මහවිද්‍යාලයක්. මහවිද්‍යාලයක්. දැන් ජාතික පාසල. දැන් ඒක මධ්‍ය මහවිද්‍යාලයක් කරලා තිනවා මෑත ඉතිහාසයේ. උසස් පෙළ දක්වාම නොච්චියාගම විද්‍යාලෙ ඉගෙන ගත්තේ. ඔව්. ඊට පස්සේ තමයි ජවදම විශ්වවිද්‍යාලෙට එන්නේ. ඊට පස්සේ ජවදම විශ්වවිද්‍යාලෙට. මම කැමතියි ඔබතුමාගෙන් විද්‍යාලයට යන කාලේ, ඒ කියන්නේ විශ්වවිද්‍යාලයට එන කලින්, පාසල් යන කාලේ මොනවද ඉගෙන ගත්තේ? ඒ ලෙවල් කරේ මොනවද? ඇයි කොමර්ස් වලින් මේ ලෙවල් කරන්න හිතුනේ? වෙන මොන හරි කරන්න තිබුණා නේ? කොමර්ස් වලින් ඒ ලෙවල් කරන්න හිතුණා. ඒ කාලේ අපි ඔ ලෙවල් කරන කාලේ මහවැලි ව්‍යාපෘති ආවා. එතකොට මට මතකයි ඔය එක එක වැඩසටහන් වලදී අපේ ඉඩ කඩම් ගත්තා. ඒ වගේ අක්කෝ වැඩකට මාව එක් කරන් ගියා අම්මා. තනියට මහවැලි අමාත්‍යංශයේ නොච්චියාගම ඔෆිස් එකට.
එතකොට ඉතින් එතන වාඩිලා ඉන්නවා අපි. ඔන්න එනවා මහත්තයෙක් එනකොට ඔක්කොම කට්ටිය නැගිට්ටා. නැගිට්ලා කියන්නේ අර ශ්‍රී ලාංකික ආචාර්ය කරා එතුමා ඇතුළට ගිහිලා වාඩි වුණා. ඉතින් ලොකු මහත්තයෙක් අම්මා කිව්වා පුතේ මෙයා තමයි කවුන්ටර් මහත්තයා කියලා. එහෙලා මට නිකන් ඔළුව රෙජිස්ටර් වුණා මේක තමයි වෘත්තිය එහෙනම් කියලා. ඉතින් ඒ වෙලාවේ මට අපේ ඒවෙන් මම කැම්පස් යන්න ඉස්සෙල්ලා මම ඔලෙවල් කරනකොට අපේ අක්කා දොස්තර කෙනෙක්. ඒකට අක්කා කිව්වා මල්ලි ඔයාට හරියන්නේ කවුන්ටින් තමයි. අම්මා කැමති ඔයා කවුන්ටන් කෙනෙක් කරනවා කියලා මම ඉතින් ඒක ප්‍රගුණ කරා. ආ මම ඉතින් ඔච්චාගේ විද්‍යාලේ ඒවකට හයස්ටම කියන්නේ වැඩිම රිසර්ච් ප්‍රමාණයක් අරගත්තු අරගෙන තමයි කැම්පස් එකට ආවේ. ජානපුර කැම්පස් එකට කලමනාකරණේ තමයි මගේ විෂය වුණේ. ඔබ 1984 85 කාලේ ජාදුනු විශ්වවිද්‍යාලේ ඉන්නකොටද හිරේට යන්න වෙන්නේ නැත්නම් ඊට පස්සේද? ආ විශ්වවිද්‍යාලේ තුලද? විශ්වවිද්‍යාලේ යන්න වෙන්නේ. ඔය ඉතින් දන්නේ නැහැ. ජීවිත කාර්යත්තක එකතු නැහැ. ජීපී කට්ටියත් එක්ක නෙමෙයි අත්‍තරම මගේ මම දන්නේ නැහැ. අපිට දේශපාලන පිළිබඳ අයිඩියක් තිබුණේ නැහැ. අපි ගම්වල ඉඳලා මිනිස්සු අපිට තිබුණේ අපි හරි නිර්මලයි ඒ කාලේ. ඉතින් අපිට යාළුවෝ කියන එක නාළු වෙනුවෙන් මැරෙන්න උනත් අපි ලෑස්තිනේ පුංචි කාලේ. අපිට අවුරුදු දැන් අවුරුදු 20යි. ඒ කියන්නේ ඔය කතා කරනකොට හිතා ගන්න පුළුවන් තරුණ කොල්ලෙක්ගේ සිතුවිලි. ඉතින් මගේ යාළුවෝ කාමරේ හිටිය යාළුවෝ උස්සන් ගිහිල්ලා හිරිහර කරනවා ආරම්භ කරනවා. අන්න ඒවට අපි මැදිහත් වුණා. ඒක නිසා අපි නිකන් කලාකාරී චරිත බවට පත් වුණා කැම්පස් එකේ. ඒක ඔහොමම ගිහිල්ලා තමයි අන්තිමට කූඩු වලට එහෙම යන්න සිද්ධ වුණේ. අවුරුදු එකමාරක් පොඩි කාලයක් නෙවෙයි. ඒ අවුරුදු එකමාර මතකද කොයි පැත්තේද හිටියේ මොනවද කරේ වෙන පුත් ආඩන පීඩන මතකද? නැත්තම් නිකම්ම කූඩුවක් ඇතුළේලා හිටියා. අවුරුදු එකමාරක් නෙමෙයි. අතර මාස 3ක් විතරයි කාලයක් හිටියේ. මාස 3ක් විතර හිටියා. ඊට පස්සේ අපි හබයස්කෝපුස් ඒවා මේවා ෆයිල් කරලා තමයි එළියට ගත්තේ අපේ අම්මලා. ඉතින් අපේ සහෝදර අනේක විද දුක් ගැහැට වින්දා. ඉතින් අර යාළුවෝ අර මේ අපි සටන් කරපු යාළුවෝ ඒගොල්ලෝ කවුරුවත් අපිට ඒගොල්ලන්ටත් කරගන්න බැරි වුණා මුකුත්. ඊට පස්සේ අපෝ විශ්වවිද්‍යාලයට එනවද? ඔව් අපෝ විශ්වවිද්‍යාලයට එනවා. මා අපිව ගෙනාවේ අත්තනම කරවුඩි විශ්වවිද්‍යාලේ. අපි ඒකේ නිදහස් වෙලා යනකොට ඒ කාලේ. දැන් නම් ඒවා ඉතින් මහා පිස්සු විකාර කියලා අපිට තේරෙනවා. දැන් අපි අපේ වයස් පරත ඒ ජෙනරේෂන් ගැප් එකත් එක්කනේ අපේ සිතුවිලි වෙනස් වෙන්නේ. හොඳ දැනකට ඔබතුමා එනවා. ඔබතුමා කතා කරනවා ඒ කාලේ අපි ආවේ කරවුඩින්. හැබැයි දැන් නම් අපිට හිතනවා මේක ටිකක් පිස්සුවක් කියලා. අපි බලන් ඉන්න අම්මලට කතාවක් කියන්න වෙනවා. බලන් ඉන්න පුතාලට කතාවක් කියන්න වෙනවා. කතාව තමයි දැන් අපි දකිනවා විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ රටේ විවිධ විශ්වවිද්‍යාල දෙයක් දිනා ගන්න අ르ගල කරනවා කියන එක සාමාන්‍ය දෙයක්. ඒකගෙන කිසි ගැටලුවක් නැහැ. විශ්වවිද්‍යාලයේ යම් කිසි දිනා ගැනීමක් වෙනින් ඔවුන් අ르ගල කළ යුතුයි. රටේ දේශපාලන වෙනුවෙන්, රටේ වෙන වෙන ප්‍රශ්න වෙනුවෙන්, රටේ උද්දමණය වෙනුවෙන් විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ ගිහිල්ලා අ르ගල කරනවා. අ르ගල කරන්නේ වෙන දේශපාලන පක්ෂල උමනාවට. අන්තිමට වෙන්නේ ඔවුන්ට ඉගෙන ගන්න හම් වෙන වෙලාවක් නැති වෙනවා. සහ ඔවුන්ගේ ජීවිත කාල කණ්ඩායමට පත් වෙනවා. අද උපාධිධාරී රැකියා විරහිතයන් ඉතාමත්ම විශාල ප්‍රමාණයක් මේ රටේ ඉන්නවා. සර් දන්නවා මේ කතාව මට වැඩිය හොඳට. ඔබ ලංකාවේ විවිධ ආයතනවල ඉතා ප්‍රබල තැනක හිටපු කෙනෙක් නිසා. කොයිතරම් දරුවෝ ඇවිල්ලා තියෙනවද විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ ඔබ ගාවට රස්සාව ඉල්ලගෙන. හැබැයි රස්සාව දෙන්න විදියක් නැහැ. ඔවුන් කෝස් එක ඉවර කරාට නැත්නම් පාඨමාලා ඉවර කරාට ඔහුට දැනුම නැහැ. මම කැමතියි සර්ගෙන් කතාවක් අහන්න. මේ අපේ අම්මලට මේ දරුවන්ට මොකක්ද මේ වෙලාවේ කරන්න ඕන? මේ විශ්වවිද්‍යාල ගිහිල්ලා මේ කරන වැඩේ හරිද? විශ්වවිද්‍යාලයකින් ඇත්තටම අපේ අධ්‍යාපන ක්‍රමයේම තියෙන බරපතල ප්‍රශ්නයක් මේ චරිත වර්ධනය, පෞරුෂ වර්ධනය ඒ පැත්ත ගැන බිඳුවයි. නමුත් මේ ජාත්‍යන්තරයට යනකොට ඒවා අවශ්‍යයි. මේ පොත්පත් කියවලා පොතපත කියවලා විශ්වවිද්‍යාලයට ගිහිල්ලා ගන්න බෑ. ඇත්තට මේක ඔය සුදුසුකම් කියන්නේ එන්ට්‍රි ටිකට් එකක් විතරයිනේ. ඒ ප්ලේ කරන්න එන්ට්‍රි වෙන ටිකට් එක විතරයි. ඊට පස්සේ ප්ලේ කරන්න ඕනේ තමු. එතකොට ටිකට් එක වැඩක් නැහැ. ටිකට් එක ඉතින් එහාට විසි කරලා දාලා තමු ප්ලේ කරන්න ඕනේ. අන්න ඒ ප්ලේ කරන්න තමයි අවශ්‍ය වෙන්නේ පෞරුෂය. ඉතින් මේ දෙමව්පියෝ දැනගන්න ඕනේ සහ තරුණ පෙළ දැනගන්න ඕනේ මේ තමුන් දියුණු කරගන්න ඕනේ සැබෑ විප්ලවය තමයි තමාගේ පෞරුෂ වර්ධනය. තමාගේ විමුක්තිය සොයාගත යුත්තේ තමුමයි. ඒ විමුක්තිය අරගලය සඳහා තම පෞරුෂ වර්ධනය කරගත්තා නම් අර බුද්ධාගමේ කියනවා තමා පිළිබඳ අධ්‍යයනය කියදෙන්න තමා පිළිබඳ කරන අධ්‍යයනය තමයි ලෝකේ උතුම් අධ්‍යයනය කියලා. අන්න එතකොට තමන්ට පේන්න ගන්නවා තමන්ට කළ හැකි දේ, තමාට නොකළ හැකි දේ. අන්න එහෙම වුණාම අර කර්මය පල නොදී ප්‍රඥාවෙන් ප්‍රශ්න විසඳන්න පුළුවන්. ඒ ප්‍රඥාවන්ත දරුවට කර්මය පල දෙන්නෙත් නෑනේ බුද්ධාගමේ හැටියට. ඒ පල දෙන්නේ නැත්නම් මොකද? එතුමාට ඒ ප්‍රඥාවන්ත දරුවට තියෙන ආලෝක උදපාදීනේ. බුද්ධාගම කියන්නේ පළවෙනි ධර්ම දේශනාව. පළවෙනි ධර්ම දේශනාව අවසාන කතා වෙන්නේ විද්‍යා ආලෝක උදපාදී, විද්‍යා උදපාදී, ඥාන උදපාදී, ප්‍රඥා උදපාදී, ආලෝක උදපාදී. ප්‍රඥාවෙන්
තමා පිළිබඳ ලොකු ආත්මයට ලොකු ආලෝකයක් දෙනවා. ඒගොල්ලෝ හරි බුද්ධිමත් වැඩ කරන්නේ. ඒක නිසා තමයි ඒගොල්ලන්ට කර්මයේ පල දෙන්නේ නැති. දැන් අපිට ආලෝකයේ වැදුනේ ටිකක් පස්සේ. අපිට මේ තේරුම් ප්‍රඥාව පහළ වුණේ කැම්පස් කාලේ නෙමෙයි ඊට පස්සේ. ඊට පස්සේ තමයි අපි සොයාගෙන ගියේ අපේ විමුක්තිය. ඒ යනකොට සොයාගෙන යනකොට අනිවාර්යෙන් හම්බ වෙනවා. ඕනම කෙනෙකුට මට කියන්න තියෙන්නේ ඕනම දරුවෙකුට අම්මා කෙනෙකුට ඒ විමුක්තිය සඳහා දරුවංග පුහුණු කරන්න. ධම්මචක්කපවත්තන සූත්‍රයේ ඉඳලා සූත්‍ර කීයක් ඔබතුමා දන්නවද? බෞද්ධ දහමත් එක්ක කොයිතරම් සම්බන්ධයිද? මම මෙහෙමයි, බෞද්ධ ආගමට බෞද්ධයෙක් හැටියට බෞද්ධ අර ඒ කියන්නේ මේ අන්ධභක්තිකෙන් අන්ධබැතිමතෙක් නෙමෙයි. නමුත් බුද්ධ ආගමේ තියෙන කලමනාකරණ සහ විද්‍යාත්මක චින්තනය පිළිබඳ මගේ බරපතල ගරුත්වයක් තියෙනවා. ඒවා සදාතනිකයි. ඒක මෙතන කතා කරන්න බෑ. අභිධර්මයේ කතා කරන දේවල් අද ඇත්තට විද්‍යාවට වඩා ගොඩක් ඉහළින් ඉන්නේ. තව අවුරුදු 4-500ක් ගියටත් විද්‍යාව තාම ප්‍රාථමිකයි. ඉතින් ඒ ධම්මචක්කප්පවත්තන සූත්‍රය අදටත් වලංගු වෙන්නේ. අදටත් වෙන S2 අරින්න රයිට් මිෂන්. S2 අරලා බලන්න. චක්කු මුදපාදී. දැන් අද පොත්පත්වල ගිහිල්ලා ඕගොල්ලන්ගේ ආයතනෙට ඇතුල් වෙනකොට ඉන්නේ මොකද්ද? විෂන් ස්ටේට්මන්ට් එක. මිෂන් ස්ටේට්මන්ට් බුදුහාමුදුරුව අවුරුදු 2500කට කලින් කියපු කතාවනේ. නේ? චක්කු මුදපාදී රයිට් මිෂන් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පළවෙනි එක තමයි සම්මා දිට්ඨිය. එහෙම දකින්න පුරුදු වෙන්න. එතකොට මේ ජීවිතේ ගොඩ දාගන්න එක හරිම සිම්පල්. ඔබ විශ්වාස කරනවද මේ කතා කරන්නේ මූල්‍ය ශිෂ්ත්‍රයේ ප්‍රාමාණිකෙක් එක්ක කියලා? අපි යම් පොඩි ග්‍රාමයකට. ලස්සන දවසක් වේවා, ලස්සන දවසක් සිරසයි මෝස්තරේ. ගමන් ඉඳගෙන කියන ඔබතුමා මේ මෙහෙම ප්‍රොෆෙෂනල් ටීම් එකක් එක්ක ප්ලේ කරලා නැහැ, ප්‍රොෆෙෂනල්ස්ලා ඉස්සරහා ප්ලේ කරලා තිබුණාට කියලා. ඒගොල්ලෝ ඉඳගෙන කියනවා අපි කැලේ කියලා හිතුණා ඔබතුමා ප්ලේ කරනවා දැක්කහම කියලා. කොයිතරම් කල් මේ වැඩේ කරනවද? පොඩි කාලේ ඉඳලා හැමදාම මේ වැඩේ බලන් හැමදාම කරන්නේ නැහැ. මේක නිකන් විනෝදාංශයක් විතර. ඔළුව අවුල් වෙච්ච වෙලාවල් තියෙනවනේ. අපිට අපේ රැකියාව හැටියට අනන්තයි, අපේ අනක් ප්‍රමාණයි. ඒ වගේ වෙලාවට ඉතින් මේක තමයි හීලර් එක. මේක තමයි එකම ප්‍රතිකර්මය. මේ මම දක්ෂයෙක් නෙමෙයි ඇත්තටම මේ වෘත්තියේ. මම මේක මෙහෙම කැමතිත් නෑ මේ ජනතාවක් ඉස්සරහ සෙල්ලම් කරන්න. මොකද මගේ නොහැකියාවන් තමයි මම පෙන්වන්නේ ඇත්තටම. නෑ, අපිට කියන්න ඕනකම තියෙන්නේ සර්, වැඩිපුරම මිනිස්සු වැඩ කටයුතු කරද්දි හැමෝම හිතනවා කලමනාකරණවරයෙක්, එහෙම නැත්නම් ඝනකාධිකාරීවරයෙක්, ඒ වගේ තැන්වල, එහෙම නැත්නම් ડોක්ටර් කෙනෙක් ගත්තොත් එහෙම ඔවුන්ට සෞන්දර්ය බැහැ කියලා. වෙයි సౌందర్య නිසා තමයි ඔවුන් ජීවිතේ මේ තරම් ඉස්සරහට අවිල්ල තියෙන බොහෝ දෙනෙක් ගත්තාම. ඔබත් ඒ වගේ කෙනෙක්. මම කැමති ක්‍රීඩාව පැත්තට ගත්තොත්. ක්‍රීඩාවේදී විශ්වවිද්‍යාල කාලෙදිත් ඔබ ක්‍රීඩාවට ගොඩක් සම්බන්ධයි. ඔබ ගණකාධිකාරීවරයෙක් බවට පත් වෙනවා. හැබැයි ක්‍රීඩාවෙන් ඉතා ඉහළට ගිහපු කෙනෙක්. ක්‍රීඩාවේ මොනාරද සම්බන්ධය නැහැ. මම ක්‍රීඩාවක් හැටියට පුංචි කාලේ කරේ උස පැනීම. පුංචි කාලේ ඉස්පාසල්ම කාලේ. ඊට පස්සේ කැම්පස් හැවෙලා මම පටන් ගත්තා මල්ලෝපොර. මල්ලෝපොරින් මං උඩටම යන්න පුළුවන් උපරිම දුර ගියා. මම චැම්පියන් හැටියටම යන කම්ම ගියා මගේ වේට් ක්ලාස් එකෙන්. ඊළඟට බරයිසලීමෙනුත් මම තමයි, මම යුනිවර්සිටි එකේ ඉන්න කාලෙතරම මගේ වේට් ක්ලාස් එකේ චැම්පියන්. සහ මම කැම්පස් එකේ එනකොට එතෙක් කල් තිබිච්ච කැම්පස් වார்த்தාවත් කැඩුවා. මට එකක් කියන්න ඕනේ මේ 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 ඔඩියන්ස් එකට. දැන් මම මගේ කකුලක පොඩි ප්‍රශ්නයක් තියෙනවා උපතින්ම. දැන් මට බරයිසලීමේ වගේ ක්‍රීඩාවක් කරන්න බෑ. එතකොට අතුල විජේ වික්‍රම කියන මේ ඒ කාලේ හිටිය ඉන්ස්ට්‍රක්ටර් ඇවිල්ලා අපි වැඩසටහනක් කරනකොට ඇය කිව්වා, පුතා ඇයිවා බරයිසලීම තෝරගත්තේ කියලා. ඇයි මං හයි සර් කියලා.
ඔයාට මේකෙන් දුරගමනක් යන්න බෑ. මං ඇහුවා සර් මට කොච්චර දුර යන්න පුළුවන්ද? එතකොට මං කියන බරහිසිලිමේ පටන් ගත්ත කාලේ වගේ. මට කොච්චර දුර යන්න පුළුවන්ද? නැස් පුතා මේක ඔයා ඔයාගේ කකුලත් එක්ක අමාරු වට පස්සට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් කියලා. මං කිව්වා සර් කමක් නැහැ මට එච්චර දුර යන්න ඕනේ නැහැ. හැබැයි මම පුළුවන් තුරු දුර යන්න මට දෙන්න ඕ කියලා. ඉතින් එහෙම මට කියපු ඒ ඒ ඒ වෙලාවේ සර් මට කිව්වා රයිට් පුතා ඔයාගේ ඔයාගේ ওই සිතුවිල්ලට මම ගරු කරනවා. මම තාමත් ඒ අතුල විජේ වික්‍රම සර්ට ගරු කරනවා. ඒ කත කියපු කතාවට සිතුවිල්ලට ගරු කරනවා. ඔයා සෙල්ලම් කරන්න අපි ඔයාට ඕන උදව්වක් කරන්න කියලා. මම අන්තිමට නතර වුණේ වார்த்தාවකුත් කඩලා. බරේසිලිමේ. ඒ කියන්නේ මේ බරේසිලිම කළ නොස කරන්න නොසුදුසු චරිතයක් වෙට් ඒ කැඩුවා රෙකෝඩ් එකක්. ඉතින් කරාටි කරා කරාටි වලත් බ්‍රවුන් බෙල්ට් එකට යනකම් ගියා. ගිහිල්ලා මගදී නතර වුණා. ඉතින් මේ දැන් ඉතින් වෙන වෙන ප්‍රශ්න ජීවිතේ ගත කරන නිසා ඒ ස්පෝර්ට්ස් ජීවිතේ තාමත් මම ස්පෝර්ට්ස් කරනවා. තාමත් සයිකලින් කරනවා. තාමත් ෆිට්නස් ටෙස්ට් කරනවා. තාමත් පන්චින් ඒවා අර පරණ විදිහටම තරුණ අවුරුදු 22 21 කාලේ දෙටෝ කරනවා. ඔබතුමාගේ ජීවිතේ ගත්තත් එහෙම කොහොමද සහකාරියව හම්බෙන්නේ? නෝනව කොහොමද හම්බෙන්නේ? එතුමිය හම්බෙනවා මට මං ඒ කාලේ ඉගැන්නුවා. වෘත්තීය ශාස්ත්‍රයේ මම ඒ කාලේ ලෙක්චර්ස් කරා. දේශකේ කැටි ඒ කාලේ එතුමේ මගේ බිරිඳ මගේ ශිෂ්‍යෙක්. ඒ තුල ඇති වෙච්ච ඉතින් එදා පොඩ්ඩක් හිනා වුණා. මාත් එක්ක මං හිතුවේ නෑ කවදාවත් ඒ හිනාව කසාදේ දක්වා කසාදේකින් කෙලරොයි කියලා. අම්බලංගොඩ ඒ ඉඳ බර හිනා වෙන්න එපා. කාන්තාවන් සමග අම්බලංගොඩ පැත්තේ එතුමිය රොයි සර් කියන සර්ගේ දුව අම්බලංගොඩ රොයි රණසූරිය කියන පුද්ගලයා එතුමා අම්බලංගොඩ පැරමින් සුදන්නවා එයා හොඳට. එයා ඇත්තටම ඔය මේ ටේබල් ටෙනිස් එහෙම මේ ධර්මාශෝකයට හඳුන්වා දුන්නු ගුරුවරයා. එයාගේ දෙවනියන්ද තමයි මම කසාද බෑ. රොයිසගේ දුව තමයි කසාද බෑ. දැන් ඔබ දෙවලට පුතාලා දෙන්නෙක්. පුතාලා දෙන්නෙක් ඉන්නවා. පුතාලා දෙන්නෙක් එක පුතෙක් බ්ලැක් බෙල්ට් නේද? එක්කෙනෙක් බ්ලැක් බෙල්ට් අනිත් එක්කෙනා බ්‍රවුන් බෙල්ට්. එහෙනම් තව ටික දවසකින් යාට බ්ලැක් බෙල්ට් ගන්න පුළුවන්. ඔව්. කරාටි වල තමයි දොයමු කරේ නැත්නම් තව ක්‍රීඩා කරනවද? තව ක්‍රීඩා කරනවා. ස්විමින් කරනවා. ලොකු පුතා නම් ස්විමින් වලින් සෑහෙන ඉස්සරහට ගියා. ඒ වගේම එයා 100 මීටර්ස් වලට දුවන්න දක්ෂයි. පොඩි පුතා කරාටි පමණයි දැනට කරන්නේ. මෙවන් රූපසිංහ තිලාන් රූපසිංහ තිලාන් රූපසිංහ ලොක්ක මෙවන් ලොක්ක තිලාන් පොඩ්ඩ මෙවන් මේ මෙහෙම කතා බහ කරන මෙතුමා ලංකාව ගැන විවිධ විදිහට කතා බහ කරයි දේශපාලන වශයෙන් උත් අපි සූදානම් රැපිඩ් ෆයර් වටේදී ඒ පිටමද තෝරන්න මම ඔබතුමාගෙන් රැපිඩ් ෆයර් වටේට යන්න කලින් අහන්න කැමති සමාජ සේවා වැඩසටහන් කරනවා මේ ලංකාවට ඇවිල්ලා දැන් දැනටත් ලංකාවට ඇවිල්ලා වැඩි කලින් ඉන්නේ නේද අපෝ යනවා අදරට යනවා ඔව් අදරට යන නිමිතයි සාමාන්‍යයෙන් ලංකාවට එන්නේ මාස කීයකට සැරයක්ද මාසයකට සැරයක් මාස දෙකකට සැරයක් ඒ අවස්ථාව අනුව වර්ක් ලෝඩ් එක අනුව තමයි ඇවිල්ලා දරුවෝ බල්ලා ගෙදර කට්ටිය බල්ලා ඒ අමතරව තව දරුවෝ ටිකක් ඔබ බලනවා තව සමාජ වැඩ ටිකකුත් කරනවා ඒ මොනවාද මගෙන් ජීවත් වෙන්න පුළුවන් මගේ පඩිය ඉතාම ගෞරවණීය විදිහට මම වියදම් කරනවා තව දරුවන්ට මම ස්පොන්සර් කරනවා ඒගොල්ලන්ගේ এডুকেෂන් එතකොට ශිෂ්‍යත්ව වැඩසටහන් කරනවා සහ මගේ පඩියෙන් මම හැම අවුරුද්දකම ලොකු personal CSR කියන්නේ මේ CSR කියන්නේ කෝපරේෂන් සමාජ සේවය සමාජ කාර්යයක් කරනවා සාමාන්‍ය ලොකු එකක් මම කරනවා මට පුළුවන් හැකියාවෙන් ඒක මට ලොකු පොඩි වුණාට අනිත් අයට හැම අවුරුද්දක මම ඒක කරනවා මේ පඩිය යම් කිසි ප්‍රමාණයක් අයින් කරන අර බුද්ධ ආගමේ තියෙන සතර විද්‍යාවක් වේදන් කර මේ ඒක හරියටම අකුරටම පිළිපදිනවා ගෙවල් දැනට තුනක් හදලා දීලා තියෙනවා ගෙවල් තුනක් හදලා දීලා තියෙන අහිංසක මිනිසුන්ට පොඩි ගෙවල් තව ඉස්සරහටත් බලාපොරොත්තු වෙනවා ඔව් පුළුවන් තරම් ඒක කරනවා මම මැරෙනකම් ඔබගේ ඇතේ සල්ලි තියෙනකම් මම කරනවා. සල්ලි නැති වෙන්නේ නැහැ. ඔබ වගේ අයට සල්ලි ලැබෙන්න ඕන ඉස්සරහට. අපි තව ගීතයකට යමු. පුංචි කොටසක් අහමු. මේ වාදන හරි සුමధుරයි. ඒක සල්ලි සූදානම් වුණා තව ගීතයක් අහන්න.
කටාර්වල කොයිතරම් ප්‍රමාණයක් සතියකට හෝ සති දෙකකට සැරයක්ද කොහොමද ජනතාවත් එක්ක මේ දේවල් කරන්නේ? සාමාන්‍ය මාසයකට සැරයක් විතර වගේ. මාස සැරයකට සම්බන්ධ වෙනවමයි. ඒ ලංකාවෙත් එහෙමයි. කුවෙට් වලත් එහෙමයි. කුවෙට් වල ජීවත් වෙන සෑම තැනම එහෙම තමයි. පැදුරු පාටි එකත් එක්ක මගේ ජීවිතේ ලොකු සම්බන්ධයක් තියෙනවා. පැදුරු පාටි එක්ක අශෝක ඉන්නවම තමයි අශෝක ඉන්නවනම් හාමුනියමක තියෙනවමයි. ඔව් දැන් ඇත්තටම පැදුරු පාටියක් කියලා කටාරවල වුණත් ලොකුවට කරනම ලොකුම පැදුරු පාටිය මම තමයි ඉස්සෙල්ලම පටන් ගත්තේ. මම බානදෝ කියනවා ඒක. දැනට කොච්චරක් විතර සෙනග ඉන්නවද කටාරවල? ඔබ කටාරවල ඉන්නවා ලක්ෂ 2කට වැඩිය ශ්‍රී ලාංකිකයන්. කුවෙට් වලත් ඉන්නවා ලක්ෂ 2කට වැඩිය ශ්‍රී ලාංකිකයන්. මම දැන් ඉන්නේ කුවෙට් වල. දැන් ඉන්නේ කුවෙට් වල. අපි සූදානම් රැපිඩ් ෆයර් එකට යන රැපිඩ් ෆයර් එකේදී තෝරගමු මෙතුමගේ දේශපාලනේ කොහොමද කියලා. මම දේශපාලනේ ගලිකොට මේ පක්ෂ දේශපාලනේ කරන්නේ මේ අහන්නේ. මුලින්ම අපිට කියන්න ඔබතුමා ගැන අපි නොදන්න ඔබම දන්න විශේෂ කතා එකක් හෝ දෙකක් නැත්නම් ගුණාංගයක් දෙකක් අපිට කියන්න. මේ කතා කරපු දේවල් වලට පරිබාහිරව ඔබ ගැන හිතන අපිට. මම විශ්වාස කරනවා අපි පුංචි කාලේ ඉගෙන ගත්තු අර තිබු තැනක සොර සතුරන් ගත නොහෙනා, එසඩමනාවත් වතුරෙන් වල නොයනා, කෝපවත් රජමැතිතුන් ගත නොහෙනා, උගතමනා ශිල්පයමයි මතු රැගෙන ඇගෙන. ඒ කියන්නේ මේ තමා මනාව ඉගෙන ගත්ත දේ නිකම් නිකම් ඉගෙන ගත්ත දේවල් නෙමෙයි මේ කතා කරන්නේ. ඒ මනාව ඉගෙන ගත්තු ශිල්පය තමයි චරිතයක් ඉහළට අරගෙන යන්න පුළුවන්. ඉතින් මම ඒ කරන දේ හරියට කරපු පුද්ගලයෙක් හැටියටයි මම වා ගැන දකින්නේ. ලංකාවේ නායක වෙන්න ඔබතුමාට හැකියාව ලැබුණොත් අපිට ඕන ඔබ වැනි නායකයන් මේ රටට, මම කියන්නේ හෙට ජනාධිපති වෙන්න කියලා නෙවෙයි, අපි උපකල්පනය කරමු ඔබට ලංකාවේ නායක වෙන්න ලැබුණොත් ඔබ මුලින්ම මේ රටේ වෙනස් කරන්න ඕන. පළවෙනිම රටේ විනය පද්ධතිය බරපතල පරිවර්තනයකට ලක් කරන්න වෙනවා. ඒක පටන් ගන්න ඕනේ මහපාරෙන්. ඒ මහපාරේ තියෙන විනය තමයි රටක තියෙන සිග්නේචර් එක, රටක තියෙන රිෆ්ලෙක්ෂන් එක. කියන්නේ රටක තියෙන මේ ආකෘතිය තමයි මහපාරේ පේන්නේ. මොනතරම් විනය කාල කරන ජාතියක්ද කියන එක පාරට බැස්සහම ඕන කෙනෙකුට පේනවා. විදේශිකයන්ට පේනවා, පොඩි දරුවන්ට පේනවා. ඉතින් මේවා තමයි ඔළුවට රෙජිස්ටර් වෙන්නේ. පාරේ විනයක් තියෙනවා නම් අපි හිතනවා එතන තමයි පටන් ගැනීම කියලා. අපේ රටට අවශ්‍ය විනයයි ලෝ ඇන් ඕඩර් කියන්නේ, මේ ඒකට කියන්නේ නීති ආධිපත්‍යය. ඒ දෙක තිබුණාම හොඳටම ඇති අපේ රටට සම්පත් තියෙනවා, අපේ රටේ තරුණයෝ දක්ෂයි, අපේ රටේ මිනිසු බුද්ධිමත් නේද? බුදුහාමුදුරුවෝ මේ රටට ආදරය කරේ, එතුමාගේ දර්ශනේ තේරුම් ගන්න පුළුවන් ජාතියක් මෙහි ජීවත් වෙච්ච නිසා. ඔබතුමාට ජීවිතයේ අවස්ථාවක් ලැබුණොත් ඔබතුමා කරපු දෙයක් වෙනස් කරගන්න ඒ අවස්ථාව ගන්නවද නැද්ද? මම ඕනම දෙයක් වෙනස් කරන්න ඕනම දෙයක ලෑස්ති. වෙනස අවශ්‍යද? ඒක ඒ විදිහටම බාරගන්න ලෑස්ති. කලින් කරපු දෙයක් මොනවා හරි මම මේක මට වැරදි නැත්නම් මේක මෙහෙම නොවුණා නම් හොඳයි කියලා හිතිලා සෑම දෙයක්ම අන්ඩු කරන්න ඕනොත් අන්ඩු කරන්න කැමතියි. අන්ඩු කරන්න කැමතියි. ඒක එක දෙයක් කියලා නෑ, ඕන දෙයක්. ඕනම දෙයක්. ඒ කියන්නේ ස්ථානෝචිතෝ, ඒ කියන්නේ අදා හොඳ දේ අද නරක වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපේ අර මැනේජ්මන්ට් වල කියනවා අපේ අද ප්‍රශ්නේ මොකද්ද එදා විසඳුමුනේ. එතකොට එහෙනම් අද විසඳුම ඉරහඳ වගේ විශ්වාසයි හෙට අපේ ප්‍රශ්නේ වෙනවා කියලා නේද? ඒ හින්දා ඒ ප්‍රශ්නයත් ඒක ප්‍රශ්නයක් වෙන්න කලින් අද විසඳුම පරිවර්තනයට ලක් කරන්න ඕනේ. හොඳයි, මම ඔබතුමාට දේශපාලනය හෝ සම්බන්ධයෙන් නැත්නම් මේ රටේ තියෙන දේවල් සම්බන්ධයෙන් විවිධ වචන ටිකක් කියනවා. කෙටිම නිර්වචනයයි මම ඔබතුමාගෙන් දැනගන්න ආස. දේශපාලනය ඔබතුමාගේ නිර්වචනය මොකක්ද? කුණු ගඳ ගහන කැඳ හැලියක්. පාර්ලිමේන්තුව මේ රටට පහළ වෙච්ච අනාථාගාරයක්. ඇත්තටම ශ්‍රී ලංකාවේ ත්‍රිවිධ දුරන් ජාතියේ අවාසනාවට පහළ වෙච්ච සහ මේ රටට හඳුන්වා දුන්නු වාහනයක්. අපේ රටේ තරුණයන්ගේ වැරද්ද නෙමෙයි තියෙන්නේ, මේ වාහනේට ආවේණික වෙච්ච ප්‍රශ්නයක් තියෙනවා. අපේ රටේ මිනිස්සු ඒ වාහනේට හුරු වෙනවා මිසක් වාහනේ අපේ රටේ තරුණයන්ට විදිහට හුරු කරන ගේ වාහනේ අපේ රටේ අවාසනාවට මේ රටට ආනයනය කරපු. ඇයි අවාසනාවට? ඒ වාහනේ තුර නගින සෑම පුද්ගලයෙක්ම එක හා සමාන ස්ටීරියෝටයිප් කියන්නේ හෝමෝජීනියස් බිහේවිය කියලා කියන්නේ එකම විදිහේ මේ ත්‍රිවිල් සංස්කෘතිය එකම විදිහයි. මේ මොකද්ද මේ ප්‍රශ්නේ? අපේ රට එහෙමද? අපේ රටේ ප්‍රශ්න ඇත්ත තියෙන නැත්නම් මේ පාරේ වාහනේ ඕන තැනකට අස්සක මුල්ලකින් දාන්න පුළුවන් හින්දා ඒකට හුරු වෙනවා. ඒකත් සමගම කියන්නේ බිහේවිය සිස්ටම් එකක් ගොඩනැගෙනවා. ඔබේ සංස්කෘතිය කැමති නැහැ. ඒක තමයි සෑම තැනක ආරම්භකයේ පාරේ තියෙන විනය කඩාගෙන වැටීමේ පටන් ගැනීම. මම හිතනවා ඒක එච්චරම් අපේ වාසනාවට ආපු වාහනයක් නෙමෙයි.
ශ්‍රී ලංකාවේ වෛද්‍යවරු. ඇත්තටම කියනවා නම් වරකට දෙවිවරුත් වරකට යක්ෂයෝනුත් හැටියට පේන ජනකොට්ටාසයක්. ශ්‍රී ලංකාවේ ගුරුවරු ගැන මම යන්නේ දැන්. ඉතා අන්ත අසරණ ජාතිය ගොඩ දාන්න ඉතා අනේක විදි දුක්ගහට විඳින කණ්ඩ පොඩ්ඩක් කෑම නොකා ජීවත් වෙන්න පුළුවන් ජාතියක්. මගේ අපතිය ඔබතුමාගෙන් මේ දේවල් අහන්න ජෝබේ වික්‍රම විජේ කුමාරතුංග ගාමිණී ෆොන්සේකා රවින්ද්‍රන් දින්නේ මේ හතර 1 2 3 4 වර්ග කරන්නේ ඔබතුමා. ජෝබේ වික්‍රම ගාමිණී ෆොන්සේකා රවින්ද්‍රන් දින්නේ. මාලිනි ෆොන්සේකා ස්වර්ණ මල්ලවරච්චි අනෝජා වීරසිංහ ගීතා කුමාරසිංහ. මාලිනි ෆොන්සේකා ගීතා කුමාරසිංහ අනෝජා වීරසිංහ. එච්.ආර්. ජෝතිපාල මිල්ටන් මල්ලවරච්චි ආචාර්ය අමරදේව ශූරී මිල්ටන් ක්ලරන්ස් විජේවර්ධන. අමරදේව ක්ලරන්ස් අනිත් එක්කන කවුද කිව්වේ? එච්.ආර්. ජෝතිපාල. එච්.ආර්. ජෝතිපාල. සුජාතා අත්තනායක මාලිනි බුලසිංහ ලතා වල්පොල ඇන්ජලින් ගුණතිලක. ලතා වල්පොල සුජාතා අත්තනායක මාලිනි බුලසිංහ. අර්ජුන් රණතුංග අරවින්ද සිල්වා රොෂාන් මහනාම අසංක ගුරුසිංහ. අරවින්ද සිල්වා රොෂාන් මහනාම අසංක ගුරුසිංහ. සංගකාර මහේල කුමාර ධර්මසේන ලසිත් මාලිංග. ලසිත් මාලිංග කුමාර ධර්මසේන සංගකාර. සුනිල් පෙරේරා ජිප්සිස් නායක නීල් වර්ණගුණ සූර්ය සන්ෆ්ලවර්ස් නායක සංගීත් විජේ සූර්ය සනිදප වායෝ මෙහි නායක නලින් පෙරේරා මේරියන්ස් රොෂාන් ප්‍රනාන්දු ෆ්ලෑෂ්බැක්. මේ හතර මම පහක් කිව්වා. මේ පහේ මට තුන් දෙනෙක්ගේ නම් ඔබතුමාගේ හිතේ තියෙන තුන් දෙනෙක් කිව්වනම් ගන්න. එක්කෙනෙක්වත් නැහැ. එක්කෙනෙක්වත් හිතේ නැහැ. ඉෂාක් බෙග් අමල් පෙරේරා චලක චමපති සුසිල් ප්‍රනාන්දු ප්‍රියංකර පෙරේරා. ප්‍රියංකර ඉෂාක් බෙග් ප්‍රියංකර පෙරේරා අනිත් එක්කෙනා කවුද? සුසිල් ප්‍රනාන්දු. සුසිල් ප්‍රනාන්දු. බාති සන්තුෂ් ඉරාජ් වීරරත්න ලහිරු පෙරේරා රොමේෂ් සුගතපාල. මට එහෙම එක්කෙනෙක් ගැනවත් රේටින් එකක් නැහැ. නිහල් නෙල්සන් දමිත් අසංක චාමර වීරසිංහ අජිත් මුතුකුමාරන. නිහල් නෙල්සන් දෙක තුනක් නැහැ. දෙක තුනක් නැහැ. මම කැමති දේශපාලන ප්‍රබලයන් කීප දෙනෙක්ගේ නිවසට ඔබතුමාව යවන්න. ඔබතුමා උපදේශකෙක් විදිහට කතා කරපු නිසාත් උපදේශනය හොඳට කරන නිසාත් ඔවුන්ට ගිහිල්ලා කතා කරලා ඉන්න තියෙන්නේ ඔබතුමාගේ ඔපිනියන් එකක් නැත්නම් උපදේශයක් එකයි දෙන්න පුළුවන්. සමහර කයි ගන්න මම මේක අහන්න ගිහිල්ලා එනකොට මොනවද අරන් යන්නේ කියලා. හැබැයි ඔබතුමාට දෙන්න පුළුවන් හොඳ උපදේශයක්. ජේ.ආර්. ජයවර්ධන මහත්මයා අපි ඉන්නවා කියලා හිතමු. කාමරයට යන්න හම්බුනොත් නැත්නම් ඔහුගේ ගෙදරට ගිහිල්ලා ඔහු හම්බුනොත් මොකද ඔබතුමා උරු කියන්නේ? එතුමා පල ප්‍රොවින්ෂල් කවුන්සිල් ඒ.ආර්. ඇග්‍රීමන්ට් එක අස්සන් නොකර හිටියා නම් හොඳයි කියලා කිව්වා. ආර් ප්‍රේමදාස මහත්තයා ගෙදරට යන්න හම්බෙනවා. මොකද ඔබතුමා කියන්නේ? මම එතුමාට ගරු කරනවා. මේ එතුමා ඇත්තරම මෑත කාලේ හිටිය හොඳම චරිතයක් හැටියට. සිරිමා බණ්ඩාරනායක මෙතනින් ගෙදරට යන්න හම්බෙනවා. මොකද එතුමිට කියන්නේ? ඒ වගේ චරිතයක් අද කාලේ අවශ්‍යයි. චන්ද්‍රිකා බණ්ඩාරනායක මෙතනින් ගෙදරට යන්න. ඇත්තරම මුකුත් නැහැ. ඉතින් ඔහේ නිකන් ගිහලා එනවා. මෙලෝ දෙයක් නැහැ කියන්න. විජය කුමාරතුංග මහත්තයා හම්බෙනවා. එතුමාට කියන්න තියෙන්නේ ඇත්තටම තනිකඩව ජීවත් වුණා නම් හොඳයි කියලා. හොඳයි. ඔබතුමාට යන්න හම්බ වෙනවා. මහින්ද රාජපක්ෂ මහත්තයා ගෙදරට. මොකද එතුමාට කියන්නේ? මට එතුමාට කියන්න තියෙන්නේ ඇත්තටම මේ අපරාධය එතුමා එතුමාගේ ඇඩ්වයිසර්ස්ලා ලං කරගෙන ගත කරපු කාලය පිළිබඳ මේ අපරාධයක් කරේ කියන එකයි කියන්න තියෙන්නේ. තම තනියෙන් තීරණයක් ගත්තා නම් තනි තීරණ ගත්තා නම් හොඳයි කියලා තමයි මට කියන්න තියෙන්නේ. රනිල් වික්‍රමසිංහ මහත්තයා හම්බෙන්න යනවා. එතුමා දක්ෂයෙක්. දැන් ඒ කාලේ දක්ෂයෙක්. දැන් මට පේනවා එතුමාට අපාරුයි කරන්න මේ සිටුවේෂන් එකත් එක්ක. එතුමාට අමාරුයි දැන් දේශපාලනයෙන් සමුගන්න කාලය කියලා මම හිතන්නේ. හොඳයි. අවසන් වශයෙන් ඔබට බොහෝ දෙනෙකුට කතා කරන්න තප්පර 30ක් දෙන්න කැමතියි. ඔබට අවශ්‍ය දෙයක් කියන්න පුළුවන් මේ තප්පර 30 ඇතුළත. සිරසෙන් ඔබට තප්පර 30ක් දෙනවා. මට කියන්න තියෙන්නේ ජීවිතේ ඕනම චරිතයක් ඕනම අවස්ථාවක ඕනම කම්කටොළුවක් මුහුණ දෙන කෙනෙක් ඉන්නවා නම් මාව උදාහරණයකට ගන්න. ඒ ඕනම දෙයකට නොපැකිලිව ඉදිරියට යන්න පුළුවන් ආත්ම විශ්වාසයෙන් යුතු ඉස්සරහට යන්න පුළුවන් නම් නිවැරදි දැක්මෙන් නිවැරදි කර්මාන්තයෙන් සහ සම්මා වායාමයෙන් නිවැරදි ව්‍යායාමයෙන් ජීවිතය ගොඩ දාන්න පුළුවන්. සින්දුවකින් ඉවර කරමු. පුංචි කොටසකින් සින්දුවකින් ඉවර කරමු. මොකද කියන්නේ? කැමති ඕනම එකක් ජයන්දී සංගීත කණ්ඩායමෙන් අද අපි සමු ගන්නවා.
දවසක් වේවා ලස්සන දවසක් සිරසයි මෝස්තරේ